මුළු ලෝකයක්ම හඳුනන ප්‍රබල වාජීකරණ ඔසුවක් වන වඳුරුමය පිළිබඳව ලාංකිකයෙකු ලෙස ඔබ කොතරම් දුරට දැනුවත්ද? වඳුරුමය මුළු ලොවක්ම ඖෂධ පිණිස යොදා ගන්නා බැවින් එය විවිධ නම් වලින් හඳුන්වයි. ලොව වැඩි දෙනෙක් වෙල්වට් බෝංච නමින් හඳුන්වන මෙම ශාකය රනිල කුලයට අයත් වේ. ශාකසාර වෛද්‍ය විද්‍යාවේ හා ආයුර්වේදයේ වඳුරුමය වසර දහස් ගණනාවක් තිස්සේ පුරුෂ මදසරුභාවය, ස්නායු ආබාධ හා පාකින්සන් රෝගයට ප්‍රතිකර්ම ලෙස යොදාගත් ඔසුවකි. ඒ අනුව ලොව පුරා ආදිවාසීන් දෛනික ජීවිතයේ අනිවාර්ය අංගයක් ලෙස මෙම බීජය පරිහරණය කොට ඇත. නිවර්තන රනිල කුලයට අයත් භෝග 150ක් අතරින් එහි ඉහළම වටිනාකම හිමිව ඇත්තේ මෙකී වඳුරුමය වලටයි. රනිල කුලයේ භෝගයක් වුවද එහි පහසුවෙන් දිරවිය හැකි පෝෂ්‍ය පදාර්ථ අන්තර්ගත වේ. මෙහි විටමින්, ඛනිජ, ප්‍රෝටීන්, යකඩ, කැල්සියම්, සින්ක්, ඇමයිනෝ අම්ල, ලිනොලෙයික් අම්ලය වැනි අත්‍යවශ්‍ය පෝෂ්‍ය පදාර්ථ රාශියකි. එමෙන්ම මෙය ඉහළ ප්‍රතිඔක්සීකාරක ගුණයෙන්ද යුක්තයි. මෙය දිගු ආයු කාලයක් සඳහා භාවිතයට ගත හැකි වටිනා ඔසුවකි. එමෙන්ම බලගතු කෘමිනාශකයක්ද වේ. පර්යේෂණ අනුව වඳුරුමය පිරිමි ප්‍රජනන පද්ධතියේ සාමාන්‍ය ක්‍රියාකාරීත්වයට සහාය වන අතර සරුභාවයට එය ඍජුවම සහාය වේ. එමෙන්ම මෙමගින් ලිබිඩෝ වැඩි කිරීම, ශුක්‍රාණුගණය වැඩි කිරීම, ලිංගික අවයවවලට රුධිර සංසරණය වැඩි කිරීම, ලිංගික ග්‍රන්ථි ශක්තිමත් කිරීම සහ තානය කිරීම සමග බැඳී පවතී. කෙසේ වුවද මෙය ආයුර්වේදයේ කාමෝද්දීපන යන විරුදාවලිය ලබා ඇත්තේ මෙකී ගුණාංගයන් නිසාය. එමෙන්ම ස්නායු පද්ධතිය ශක්තිමත් කිරීමට මෙන්ම මොළයේ ක්‍රියාකාරීත්වයට බලපාන ඩොපමයින් නම් හෝමෝනය වර්ධනය කිරීමටද වඳුරුමය සමත් වේ. ඉහත දැක් වූ ඖෂධීය ගුණාංගයන් හැරුණු කොට කාත්තා රෝග එනම් සුදයෑම වේදනාකාරී ආර්තවයන් උදෙසා ඔසු පිණිස යොදා ගනී. එමෙන්ම වාත රෝග, පණු රෝග මෙන්ම වකුගඩු රෝග, උදරාබාධ ආදී රෝග සඳහාද වඳුරුමය ඔසු පිණිස භාවිතයට ගැනේ. පාකින්සන් රෝගයට ආයුර්වේදයේ යොදා ගන්නා ප්‍රධානතම ඔසු කාරකය වන්නේද වඳුරුමයය. වාජීකරණ ඔසු ලෙස වඳුරුමය ඇට චූර්ණය කොට උඳු සුදුලූණු සමවගෙන ගෙතෙල් මිශ්‍ර කර කෑමට ගත යුතුය. මෙය කෙතරම් ප්‍රබල ඔසුවක් වුණත් ඖෂධ පිණිස හෝ ආහාර පිණිස භාවිතා කිරීමේදී වඳුරුමය ඇට තරමක් විෂගතයෙන් යුතු බැවින් භාවිතයට පෙර විෂ මරාගෙන භාවිතයට ගැනීම සුදුසු වේ. අතීත ජනයා එය සිදු කරන ලද්දේ වඳුරුමය ඇට එළ කිරි වලින් තම්බා ගැනීමෙනි. එමෙන්ම ලපටි වඳුරුමය කරල් තීරු කපා හොඳින් තම්බා දිය බේරා ගන්නේද විෂ නැසීම සඳහායි. එමෙන්ම ඇතමුන් මේවා පොල් වතුරේ තම්බා විෂ හරණය කොට ගනී. අතීතයේ ගැමියන් විෂ හරණය කොටගත් වඳුරුමය පිටිකොටගෙන ගිතෙල් මිශ්‍ර කර රොටී සාදා කෑමට යොදා ගන්නා ලදී. වඳුරුමය නිවැරදිව විෂ හරණය කොට නොගතහොත් වමනය, හිස කැක්කුම්, උණ වැනි රෝගී තත්ත්වයන් ඇතිවිය හැක. එමෙන්ම වඳුරුමය ව්‍යාංජන එක පිට දෙවාරයක් ආහාරයට නොගත යුතුය. හෙළ ගැමියා තලප ආහාරයට ගැනීමේදී ආනම් හොදි සැකසීමට විෂ හරණය කරන ලද වඳුරුමය ඇට යොදා ගන්නා ලදී. එය ඉතාමත් රසවත් ආහාරයකි. එමෙන්ම වඳුරුමය ශාකයේ කොළ ඔසු පිණිස යොදා ගැනේ. කොළ සුරුට්ටුවක් මෙන් ඔතා දුම් ඉරීමෙන් ස්නායු ප්‍රාණවත් වෙන බවට විශ්වාසයක් පවතී. වඳුරුමය මොළයේ නිරෝගීතාවය රැක දෙන අතර මානසික ආතතිය, විෂාදය වැනි රෝග සමනය කර මනස සතුටින් හා සංසුන්ව තැබීමට සමර්ථය. එමෙන්ම එය ඔබට සුවපත් නින්දක් ලබා දීමටද සමත්ය. ඔබ මතක තබා ගත යුතු තවත් කරුණක් වන්නේ මෙහි බූව මදක් විෂ සහිත බවයි. සාමාන්‍ය පරිසර තත්ත්වයක් යටතේ වැඩෙන මෙම වටිනා ශාකය ඔබේ ගෙවත්තේ පහසුවෙන් වර්ධනය කොටගත හැකි වැල් ශාකයකි. මෙවැනි වටිනා ගුණ ඇති ශාකයක් ඔබේ ගෙවත්තේදී සිටුවා ගැනීමට අමතක කරන්න එපා. ඔසු පිළිබඳ වූ මෙවැනි වටිනා තොරතුරු දැන ගැනීමට ඔසු YouTube channel එක subscribe කරන්න.